තැන් වලින් පටන් ගන්න. ඒක හරියට ඔය පැත්ත පටන් ගත්තා. ඊට පස්සේ මේක කඩාගෙන ආවා. මට අයියා අපි ගාව මේ පැත්තට ආවිල්ලා අර පහකට තියෙන්නේ ඔක්කොම ගිහිල්ලා තියෙන්නේ. ඊට බෑ අපිට. ඔව්. ඉතින් තමයි. දැනුවත් වීම කරලා දුන්නා නෑ දැනුවත් වීම කරලා දුන්නා. මේක ඇතුළ ඔක්කොම තියෙන්නේ මඩ තමයි. මේ හරි මල්ලි කිව්වා. අර ගේ ඇතුළ තියෙන ගල් ටික තමයි මේ දාලා තියෙන්නේ. අපි ඇතුළ කඩන් ආවා, බිත්ති කඩන් ආවිලා අර පස්සේ සම්පූර්ණ පස්සේ. ඒක සර් ඔය කඩේ ගානටම සර් වැහිලා තිබුණේ පස්. ආ එහෙම මේ පාන්ටම. ඔව් අර තුන් දෙනෙක් ඉන්නේ සර් එතන එහා පැත්තේ තමයි පොඩි පහන තියෙන්නේ. ඔව් මං ගත්තේ තව තව අතු කරන්න බෑ ඉන්නනේ. නෑ නෑ ඒ තව ගොඩාක් උදව් වුණා. මේ ලොකු සපෝට් එකක් වුණා අපිට. ඒක විශ්වාස කරන්නත් බෑ මේ වගේ සිචුවේෂන් එක අපිට මේ හම්බෙච්ච එක. මං නම් කුඳුඟුණ මොනවත් තේරුන්නේ නෑ. මේ මට ගෙදරත් සම්පූර්ණම ගෙදර ඉස්සරහ පුපුරලා තියෙනවා. ඉතින් හොඳයි අපි ඉක්මනින් ඉතින් නේද? ආපහු ජීවිතේ පටන් ගන්න ඕනේ ඉක්මනින්. ඔව් නේද? ඒ ටික බේරගත්තා චුටි දරුවොත් එක්ක ඔව් එහාට පැන්නේ. මෙතන උඩින් තියෙන අඹේවෙල පාර සර්. ඒ පාරත් යට කරගෙන තමයි මේ පැත්තට කඩාගෙන ආවේ සර්. පාරවල් පහක් කරලා නැද්ද? පාරවල් පහක්. පාරවල් පහක්. ආ මේක කන්ද කොච්චර දුර ඉඳන්ද ඇවිල්ලා තියෙන්නේ? මේක කිලෝමීටර් 6 වැඩි. කිලෝමීටර් 6ක ඉඳන් කිලෝමීටර් 6ක් සම්පූර්ණ සම්පූර්ණ. නෑ පල්ලෙහා තියෙනවා දෙක අටක් වගේ අටක් වගේ. මේක පටන් ගන්න පේන්නේ නෑ අවසානයේ පහළට දෙකක් විතර තියෙනවා. පහළට දෝෂ. පහළ පාරවල් දෙකක් පහළ පාරක් දෙක පාරවල් තුනයි. තුනයි. ඔව් පාලමක් ඔය අතුරු පාරවල් හතරක්. අද මම හිතන්නේ ඔක්කොම ටික අපි කිව්වත් ප්‍රාදේශීය ලේකම්තුමාලාට සැලසුම් ටික හදන්න. පියවරෙන් පියවර අපි අවසන් අපිට එකපාරක් බැරි වුණොත් නේද? හරි සර්. පියවරෙන් පියවර. උඩ ගෙවල් තියෙන අවදානම සර් තියෙන්නේ. පුපුරලා ඇවිල්ලා තමයි තියෙන්නේ. එහෙම ගිහිල්ලා තමයි. දෙයියන් පිහිටයි. හොඳට සලකනවා ඔක්කොමලා. මේ ඔක්කොම හොඳයි. කට්ටිය ඔක්කොම හොඳට සලකනවා. මේ විතර බැලුවේ. ඔව්.